අයිබෝවන් තාක්ෂණය සමග එක්ව සිටින ටෙක්මේට් ශ්‍රී ලංකා YouTube channel එකෙන් ඔයා වෙත අරගෙන එන තවත් අලුත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් තමයි මේ. ඔයාට පුළුවන් ඔයා ගාව SATA hard එකක් තියෙනවා නම් laptop මෙන්න මේ විදිහේ laptop SATA hard එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් hard drive enclosure එකක් පාවිච්චි කරලා ඔයාට ගෙදරදීම portable hard එකක් නිර්මාණය කරගන්න. මොකද portable hard එකක් ඔබ අලුතෙන්ම මෙලදී ගන්නවා නම් ගොඩක් ගණන්. නමුත් ඔබ ගාව තියෙන නම් පරණ පාවිච්චි කරලා අයින් කරපු ලැප්ටොප් එකක් මේකේ හાર્ඩ් එක සමහරවිට හොඳ වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ ගාව කොහෙන්ද හොයාගත්ත SATA hard එකක් තියෙනවා නම් ලැප්ටොප් ඔබට පුළුවන් මේ විදිහේ ඉතාමත් අඩු මුදලකට hard drive enclosure එකක් මිලදී අරගෙන portable hard එකක් නිර්මාණය කරගන්න. මේ portable hard drive enclosure එක රුපියල් 2000කට වඩා අඩු මුදලක් වෙන්නේ. ඔබට කරන්න තියෙන්නේ මේ විදිහේ laptop hard drive enclosure එකක් අරගෙන ඒ hard drive enclosure එක ඇතුළට මෙන්න මේ hard drive එක සම්බන්ධ කරගන්න එකයි. අපි බලමු මේක කරන්න කොහොමද කියලා. පොඩි පැකින් එකක් තුනක් ගන්න උත්සාහ කරමු. මේකේ නම නම් තියෙන්නේ WD My Passport Ultra කියන hard drive enclosure එකක්. මේ enclosure එකට ලැබෙනවා USB 3 cable එකක්. ඒ වගේම user manual එකක් තියෙනවා. hard drive එක සම්බන්ධ කරගන්න මෙන්න මේ විදිහට කුඩා circuit එකක් ලැබෙනවා. මේ විදිහට අපිට මේ සර්කිට් එක මේකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේම අසල හොරු බෝඩි කවර් එකක් මේකට ලැබිලා තියෙනවා. අපි බලමු මෙන්න මේ විදිහට කැලේ දෙකට ගලවන්න පුළුවන්. ඒ වගේම මේකේ පොඩි කට්ට ටිකක් තමයි තියෙන්නේ වටෙන් මේකට සම්බන්ධ කරගන්න. මුලින්ම අපිට කරන්නේ මෙන්න මේ විදිහේ කෑල්ල අරගෙන මෙන්න මේ කාඩ් එක මුලින්ම මෙන්න මේකට මෙන්න මෙහෙම සවි කරගන්න. මේ විදිහට සවි කරගන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ කවර් කෑල්ල අරගෙන මෙන්න මේ විදිහට උඩින් හයි කරලා ලොක් කරගන්න එකයි. මෙන්න මේ විදිහට හයි කරගත්තයින් පස්සේ මේක portable hard drive එක. අපිට පුළුවන් දැන් මේ කේබල් එක අරගෙන මෙන්න මේ කේබල් එක අරගෙන අපිට පුළුවන් මෙන්න මෙතන මේක සවි කරගන්න. සවි කරගත්ත පස්සේ මෙන්න මේ විදිහට අපිට හම්බ වෙනවා ලස්සන පුරු බෝඩි portable hard drive එක. ඔබේ laptop එකට desktop එකට external storage එකක් විදිහට මේ hard එක පාවිච්චි කරන්න ඔබට හැකියාව තියෙනවා. ඉතින් ඔබටත් පුළුවන් මේ වගේ hard drive එකක් පාවිච්චි කරලා මේ විදිහට portable hard disk එකක් නිර්මාණය කරගන්න. ඔබට මේ වගේ ලස්සන portable hard drive enclosure එකක් ගෙන්න ගන්න අවශ්‍ය නම් තිරේ දිස්සන අංකයට WhatsApp message එකක් හරි නැත්නම් call එකක් හරි දුන්නොත් ඔයාලට පුළුවන් මේ වගේ ලස්සන enclosure එකක් ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මේ වීඩියෝ එක නරඹුව හැමෝටම බොහොම ස්තුතියි. ගෙනියන්න.